හරි සුබ සන්ධ්‍යාවක් ළමයි. අපි ඔන්න ඊළඟ දෙවෙනි වීඩියෝ එකත් අපි පටන් ගත්තා. අපි කලින් වීඩියෝ එකේ කරා ලෝකල් ඒරියා කනෙක්ෂන් එකක් කියන්නේ මොකක්ද කියලා නේද? නෙට්වර්ක් එකක් අපි පොඩි ලෝකල් ඒරියා නෙට්වර්ක් එකක් අපි ගහලා පෙන්නන. මෙතන තියෙනවා තාම ඒ වට්ටික එහෙම තියෙනවා. දැන් අපි ඊළඟට යන්නේ ඔයගලන්ට කොහොමද මේ ලෝකල් ඒරියා කනෙක්ෂන් එකක් හදුවට පස්සේ IP රේන්ජ් එක සමාන කරලා පරිගණක අතර සම්බන්ධතාවය කියන්නේ මොකද? ඒ කියන්නේ මේ පරිගණකයෙන් මේ පරිගණකයට ලොග් වෙන්න මේකෙන් මේකට ලොග් වෙන්න නේද? ෆයිල් ෂෙයාරින් නේද? නෙට්වර්ක් එකක් කිරීමේ ප්‍රධානම අරමුණ තමයි ළමයි. මොකද්ද? සම්පත් හවුලේ පරිගණනය නේද? ඒ කියන්නේ අපි ගාව දැන් සමාජයේ මුළු ආයතනයේම එක printer එකක්. නේද? මේ printer එකේ අපි කොක්ක වැඩ කරනවා. කරන්නේ කොහොමද? මෙන්න මේ ක්‍රමවේදය අනුගමනය කරලා නේද? එකම නෙට්වර්ක් රේන්ජ් එකට IPs කියන ලෙවල් අපි මේකේ සම්බන්ධ කරනවා. හරිද? එතකොට තමයි අපි දැන් බලමු කොහොමද මේක කරන්න කියලා. හරි. දැන් අපි කරන්න යන්නේ දැන් ඔයාලට පේනවා මම මෙතන මේ ෆෝල්ඩර් එකක් ඕපන් කරලා දිනවා. මේ ගේම් කියන ෆෝල්ඩර් එක. මෙතන ගේම් කියලා ඔයාලට පේනවා ඇති. මෙතන ගේම් කියන ෆෝල්ඩර් එකේ මේ ෆයිල්ස් ටිකක් තියෙනවා. මේ තියෙනවා ෆයිල්ස් ටිකක් තියෙනවා. මෙන්න මේ ෆෝල්ඩර් එක තියෙන මෙන්න මේ මැෂින් එකට අපි ගාව තියෙන මෙන්න මේ මැෂින් එක. තව මැෂින් එකක්. අපි ගාව තියෙන අනිත් මැෂින් එකෙන් මෙන්න මේ තියෙන මැෂින් එකෙන් අපි දැන් ලොග් වෙන්නයි යන්නේ. හරිද? අපි මෙන්න මේ තියෙන මැෂින් එකෙන් අපි දැන් ලොග් වෙන්නයි යන්නේ. ඒක ප්‍රධාන වශයෙන්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ළමයි මේ පරිගණකයේ ඉඳන් මම ඉස්සෙල්ලා කලින් කියනු පරිගණකයට අපි පින් එකක් දාලා බලන්න. පින් එකක් කියන්නේ මොකද්ද? මේක ඇවිල්ලා පොඩි කමාන්ඩ් එකක් ping කියන කමාන්ඩ් එක පාවිච්චි කරලා කරන්නේ. අන්න බලන්න මේ දැන් මගේ දුවෙක් ඒ වැඩේ කරලා පෙන්නනවා ඔයගලන්ට. එතකොට මේ 192යි 168යි CI දෙක කියන කම්පියුටර් එකට ඒ කියන්නේ අනිත් අපේ පරිගණකයට අපි පින් එකක් දුන්නා මේ දෙකේ සම්බන්ධතාවය තියෙනවා. ඒකට අපි දැක්කා ඒක පින් එක වැඩ කරනවා. මේක පින් එක වැඩ කරනවා. ඔයගොල්ලෝ දැක්කා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන ආයි මම ඒක පෙන්නන්නම් ඔයගොල්ලන්ට ටිකක් වෙලා නේ. දැන් මම මෙතන දාන්නේ වලට කන්ටිනියු පින් එකක්. ඒ කියන්නේ පින් එක ටිකක් වෙලා පේන්නේ. දැන් වලට පේනවා මෙතන පින් එක දිගට යනවා. මෙතන පේනවා ඔයගොල්ලන්ට මැටෙන්නේ reply from 192.168.100.2 bytes 32 time 1ms කියලා ඔයගොල්ලන්ට මෙතන පොඩි කමාන්ඩ් එකක් වෙන්නවා. දැන් reply එකක් එනවා ඔයගොල්ලන්ට. මේනනේ දැන් මේක මේ කන්ටිනියු පින් එකක් දාලා තියෙන්නේ මේ නැත්තම් පින් 4ෙන් නවතිනවා. දැන් ඔයගොල්ලන්ට මේ අපි මේ tool එක පාවිච්චි කරන්නේ මේ continue එක ping ping කියන command එකටම IP address එක දාලා space එකක් දීලා ඉරක් ගහලා ඉවරලා t අකුර ගැව්වහම එක දිගට pin වෙනවා. එතකොට අපිට මේ network එක down එකක් වුණාට තියෙනවා නම් මේකෙන් බලා ගන්න පුළුවන්. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ මේ පරිගණකයේ ඉඳන් අනිත් පරිගණකයට ඔයාලට පේනවා ping වෙනවා පේනවා. හරිද? දැන් අපි මේකේ ඊළඟට බලමු මේ පරිගණකයේ ඉඳන් ඊළඟ පරිගණකයේ තියෙන game කියන folder එකට දැන් access කරන්න යන්නේ. මෙන්න බලන්න game කියන folder එකට access කරන්නේ කොහොමද කියලා. ඔව් backspace දෙකක් ගහනවා. ඊට පස්සේ ඒ පරිගණකයේ IP address එක ගන්නවා. ඔන්න game කියන folder එකට බලන්න. හරි. game කියන folder එකට. අපි බලමු දැන් මේ game කියන folder එක ඇතුළේ තියෙන කලින් folder එකේ තිබ්බේ කොහොමද තියෙන්නේ කියලා බලන්න. හරි පේනවා නේද? එතකොට මේ පරිගණක දෙකම අපිට දැන් තිර දෙකක් තියෙනවා. මේ තිර දෙකකින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පරිගණකයේ ඒ ෆෝල්ඩර් එකේම මෙන්න මේ තියෙන මෙතන ෆෝල්ඩර් එකේ තියෙන ඒවයි මෙන්න මේකේ තියෙන ෆෝල්ඩර් එකේ තියෙන ඒවයි දෙකම සමානයි. මෙන්න මේ ආකාරයට තමයි අපිටම පරිගණක අතර දත්ත හුමාරු කරගන්න සරලම ක්‍රමවේදය නේද? එතකොට ලොකු බාර ෆයිල් තියෙනවා පෙන් ඩ්‍රයිව් සෝවරින් ඕනේ නැහැ. නේද? ෂෙයා ෆෝල්ඩර් එකක් ඇතුළේ ෂෙයා ෆෝල්ඩර් එකට දාලා ඉවරලා අපිට මෙන්න මේ පරිගණකයක් කට ලොග් වෙන්න පුළුවන්. අපි බලමු මේ ෂෙයා ෆෝල්ඩර් එකක් හදන්නේ කොහොමද කියලා මම ඔයගලට පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද කියලා. මෙතන ඔයාලට පේනවා මේ new folder එකක් තියෙනවා. මම තව new folder එකක් මේ desktop එකේ file ගිහලා new folder එකක් ඔයගලන්ට open කරනවා. new folder එකට වඩා ඔයගොල්ලෝ ඕන කැමති නමක් දාගන්න පුළුවන්. මේ folder එක උඩට ගිහිල්ලා right click කරලා properties ගියාට පස්සේ මෙතන sharing කියලා තියෙනවා. මෙන්න මේ sharing වලට ගිහිල්ලා මෙතන මෙන්න මෙතන ඔයාලට කැමති විදිහට share කරන්න පුළුවන්. මෙන්න මෙතන share කරලා ඉවරලා ඔයාලට මෙතන දෙන්න පුළුවන්. ඔයාගේ කාටද මේක permission. අපි ගොඩක් කාට මේක everyone දෙනවා. everyone දුන්නාම ඕන කෙනෙකුට පුළුවන්. මේකේ තව sharing වලට permission හදන්න පුළුවන්. අපි ඉස්සරහට වැඩි දුර කතා කරනකොට මේක කතා කරමු. මෙන්න මේ විදිහට done කරාට පස්සේ දැන් මේ folder එක share වෙලා තියෙනවා. දැන් මේ folder එකට අනිත් පරිගණකයේ ඉන්න කෙනෙකුට මෙන්න මේ folder එකට වෙන්න පුළුවන්. හරි ළමයි මේ තමයි අපේ
අවසාන නෙට්වර්ක් පාඩම පිළිබඳ තියෙන ටියුට් එක අපි වීඩියෝ එක අපි ඊළඟට තව වීඩියෝස් වලින් හම්බෙන්න බලාපොරොත්තු වෙනවා.